ඉතින් ළමයි ඔයාලා සියලු දෙනාට සුබ දවසක්. ඉතින් මේ දවස්වල ගොඩක් දෙනෙක් මට මැසේජස් දාලා කෝල් අරගෙන අහන ප්‍රශ්නයක් තමයි ජනුක්ස් ඇකඩමි එකේ රුපියල් 6500 ක්‍රිප්ටෝකරන්සි කෝස් එකෙන් ඔයාලා අපිට මොනවද කියලා දෙන්නේ. ඒ වගේම අපිව ගොඩ දාන්න ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩින් වලින් ආදායමක් ලබා ගන්න කොහොමද ඔයාලා අපිට උදව් කරන්න කියලා මේ දවස්වල ගොඩක් දෙනෙක් අහනවා. ඉතින් මේ ප්‍රශ්න ගොඩක් දෙනෙක් අහන නිසා මට හිතුණා ජනුක්ස් ඇකඩමි එකෙන් රුපියල් 6500ට කරන ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩින් කෝස් එක ගැන සියලු විස්තර ඇතුළත් වීඩියෝ එකක් කරන්න. ඉතින් ඒ වගේම ලංකාවේ ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩින් උගන්වන කෝසස් මේ වෙනකොට ගොඩක් තියෙනවා. මේ වගේ පාඨමාලා ගාස්තුත් එක්ක බලද්දී අපේ කෝස් ෆී එක ගොඩක් පොඩි. ඒක නිසා ගොඩක් දෙනෙක් හිතනවා ඇති අපි බාගෙට උගන්වනවා ඇත්තේ. අපි හරියට ඇනලයිසින් කරන්න උගන්වන්නේ නැතුව ඇති. ඒ වගේම අපි ඇඩ්වාන්ස් දේවල් ඇඩ්වාන්ස් ඇනලයිසිස් උගන්වන්නේ නැතුව ඇති. ඉතින් මේ හැම ප්‍රශ්නටම උත්තර මේ වීඩියෝ එක අවසානයේ වෙද්දී ඔබට S2ටම බලා ගන්න පුළුවන් අපි මොනවද උගන්වන්නේ කියලා. ඒක නිසා වීඩියෝ එක අවසානයේ වෙනකම් බලන්න. ඉතින් ගොඩක් දෙනෙක්ට තියෙන මුල්ම ප්‍රශ්නේ තමයි අපේ කෝස් ෆී එක කීයද? අපේ කෝස් ෆී එක රුපියල් 6500යි. ඊට වඩා 7-5ක් අපි වැඩියෙන් ගන්නෙ නැහැ. කෝස් එකේ කාල සීමාව කොච්චරද? අපේ කෝස් එක දවස් 15ක් යනවා. සෙෂන් 25ක් කරනවා අපි මේ දවස් 15 තුලදී. ඉතින් ළමයි මේ සෙෂන් 25 ඔයාලට කරන්නේ Zoom එක හරහා සජීවීව ඔන්ලයින් ක්ලාසස් විදියට. රෑ 8න් පස්සේ තමයි ලංකාවේ වෙලාවෙන් රෑ 8න් පස්සේ තමයි ක්ලාසස් තියෙන්නේ. ඒ වගේම තව ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි මේක ඉගෙන ගන්න බේසික් නොලෙජ් එකක් තියෙන්න ඕනද? ඉතින් ඔයා මෙලෝ දෙයක් දන්නේ නැතුව ආවත් ඒ කියන්නේ බිඳුව මට්ටමේ ඉඳන් ආවත් ඔයාට පුළුවන් බිඳුව මට්ටමෙන් පටන්ගෙන මේක අපෙන් ඉගෙන ගන්න. ඒ කියන්නේ කිසිම බේසික් නොලෙජ් එකක් ඔබට තිබිය යුතු නැත. ඒ වගේම හැම සෙෂන් එකකම රෙකෝඩින් අපි දෙනවා. ඔයාට ක්ලාස් එකක් මිස් වුණා හරි ක්ලාස් එකට ඇවිල්ලා ඒ දේ තේරුම් නැති වුණා හරි ඔයාට පුළුවන් රෙකෝඩින් බලලා ඒ දේවල් කවර් කරගන්න. මේ රෙකෝඩින් අපි ක්ලාස් එක ඉවර වෙලා මාස 4ක් යනකම් ඔයාලට බලන්න දෙනවා. ඒ වගේම අපේ ඇකඩමි එකේ ස්පෙෂල් දෙයක් තමයි ඔයා රුපියල් 6500ක් ගෙවලා රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාට ID නම්බර් එකක් දෙනවා. මේ ID නම්බර් එක ඔයා ගාව තියෙනවා නම් ඔයාට මම කරන හැම ක්ලාස් එකකම ඒ කියන්නේ ලයිෆ් ටයිම් ඔයාට මම කරන හැම ක්ලාස් එකකටම ඇවිල්ලා මගහැරුණු දෙයක් තියෙනම් ඉගෙන ගන්න පුළුවන් ආයේ. ඉතින් ඒ කියන්නේ ලයිෆ් ටයිම් ඔයාට අපේ ක්ලාසස් වලට එන්න පුළුවන් ආයේ සල්ලි ගෙවන්න ඕනේ නැහැ රෙජිස්ටර් වුණාට පස්සේ. ඉතින් ඒ වගේම ගොඩක් දෙනෙක්ට තියෙන තව ප්‍රශ්නයක් තමයි කෝස් එකෙන් පස්සේ ඔයාලා අපිව අතාරිනවද? ඉතින් වෙන තැන්වල එහෙම කරාට අපි එහෙම කරන්නේ නැත. අපි හැම බැච් එකකටම අදාළව WhatsApp group එකක් හදනවා. මේ group එක තුලින් ඔයාට එන ඕන ප්‍රශ්නයකට අපි උත්තර දෙනවා ලයිෆ් ටයිම් සපෝට් එකක් අපි දෙනවා මේ විදියට. ඉතින් මේ දේවල් ටික තමයි අපේ කෝස් එකේ මූලික විස්තර ටික. ඉතින් දැන් අපි බලමු කෝස් එකේ කන්ටෙන්ට් එක. ඒ කියන්නේ ඔයාලට අපි මොනවද උගන්වන්නේ? කෝස් එකේ සිලබස් එක කොහොමද යන්නේ කියලා දැන් අපි බලමු. ඉතින් ළමයි අපේ පාඨමාලාව කොටස් 3කට වෙනවා. ඉතින් ළමයි ඒකේ පළවෙනි කොටස තමයි බේසික් කොටස. ඉතින් මේ බේසික් කොටසට සෙෂන් 10ක් ඇතුළත් වෙනවා. දවස් 4ක් වගේ කාලයක් අපි බේසික් කොටස කතා කරනවා. ඉතින් ඔයාට මතක ඇති මම කිව්වා ඔයාට කිසිම නොලෙජ් එකක් කිසිම දැනුමක් තියෙන්න ඕනේ නැහැ කියලා අපේ පන්තියට එන්න. ඉතින් ඒක නිසා අපි බේසික් කොටස පටන් ගන්නෙම ක්‍රිප්ටෝකරන්සි කියන්නේ මොකක්ද කියන තැන ඉඳන්. ඊට පස්සේ Binance account එක හදන විදිය, කොහොමද ෆෝන් එකෙන් Binance account එක හදාගන්නේ. ඊට පස්සේ අපි කතා කරනවා Binance app එකේ හැම ඔප්ෂන් එකක් ගැනම. ඊට පස්සේ අපි කතා කරනවා Binance trading කරද්දී අත්‍යවශ්‍ය වෙන order type 4ක් ගැන. මේ order type කතා කරනවා විතරක් නෙමෙයි සජීවීව ක්ලාස් එකේදී ඔයාලට මේ order type දාලා පෙන්නනවා. කොහොමද මේවා දාන්නේ? ඒ වගේම ඔයාලට demo account එකක් දීලා මේවා පුරුදු කරනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි බේසික් කොටසේ ඇතුළත් වෙන්නේ. ඉතින් මෙතන සෙෂන් 10ක් දවස් 4ක් වගේ කාලයක් අපි බේසික් කොටස තුලින් ඔයාලට කතා කරනවා. ඊට පස්සේ අපි යනවා අපේ කෝස් එකේ දෙවෙනි කොටස මොකක්ද කියලා බලන්න. දෙවෙනි කොටස තමයි අතිශය වැදගත්ම කොටස ටෙක්නිකල් ඇනලයිසිස්. ඉතින් ටෙක්නිකල් ඇනලයිසිස් කියන්නේ ළමයි මාකට් එකක් ඇනලයිස් කරන විදිය. ඉතින් මෙතනට තමයි අපි කෝස් එකේ වැඩිම කාලයක්. ඒ කියන්නේ සෙෂන් 15ක් විතර අපි මෙතනට වෙන් කරනවා. වැඩිම කාලයක් වෙන් කරන්නේ මෙන්න මෙතනට. ඉතින් ටෙක්නිකල් ඇනලයිසිස් යටතේ මාකට් ස්ට්‍රක්චර්ස්, සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ට්, කැන්ඩල්ස්ටික්, chart pattern ඒ වගේම ස්පෙෂල් ඉන්ඩිකේටර්ස්. ඒ කියන්නේ මම සෙටින් හදපු ස්පෙෂල් රහස් ඉන්ඩිකේටර් දෙකක් දෙනවා.
ඒ වගේම ඩයිවර්ජන්ස් වල සීක්‍රට් මෙතඩ් එකක් කියලා දෙනවා, ඒකත් රහසක්. ඒ වගේම මේ වගේ හැම සෙෂන් එකකම සජීවී පැට්‍රිකල් සෙෂන් එකක් මම කරනවා. ඒ වගේම ඔයාලට හෝම්වර්ක් දීලා ඔයාලට එක්ස්පීරියන්ස් එකක් දෙනවා කොහොමද තනියෙන් ඇනලයිස් කරන්න කියලා. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි ටෙක්නිකල් ඇනලයිසිස් යටතේ අපි ඉගෙන ගන්නෙ. ඒ වගේම ස්පොට් ට්‍රේඩින් කරන්නේ කොහොමද, ෆියුචර් ට්‍රේඩින් කරන්නේ කොහොමද කියලා සජීවීව කරලා පෙන්නනවා. ඒ වගේම අවසානයේදී මනි මැනේජ්මන්ට් සෙෂන් එකක්, ඒ කියන්නේ මූල්‍ය කළමනාකරණය කරගෙන අපි කොහොමද මනි මැනේජ්මන්ට් එකක් තුලින් මාසේ අන්තිමට හොඳ ප්‍රොෆිට් එකක් ගන්නෙ. අපි කොහොමද අපේ account එක up කරගන්නේ. මේ දේවල් මනි මැනේජ්මන්ට් සෙෂන් එකේදී අපි කතා කරනවා. ඉතින් මෙතනින් අපේ කෝස් එකේ දෙවෙනි කොටසත් ඉවරයි. ඊට පස්සේ අපි යනවා කෝස් එකේ තුන්වෙනි කොටස Advanced Technical Analysis. ඉතින් මේ Advanced Analysis කොටසට සෙෂන් 8ක් 10ක් වගේ ප්‍රමාණයක් වෙන් කරනවා. ඉතින් මේ Advanced Analysis කොටසේදී අපි කතා කරනවා SMC, Smart Money Concept. මේ SMC වල secret entry method තියෙනවා, රහස් entry method කියලා දෙනවා. ඊට පස්සේ Wyckoff method එක කියලා දෙනවා. ඉතින් මේ වගේ practical session සජීවීව ඔයාලත් එක්ක කරලා ඔයාලට මේකේ උපරිම knowledge එකක් දෙනවා advanced කොහොමද technical analysis කරන්න කියලා. ඒ වගේම fundamental analysis අපි අන්තිමට කරනවා කොහොමද news එකකින් trade කරන්නේ, ඒ වගේම කොහොමද long term hold කරගන්න coin තෝරගන්නේ, fundamental කරුණු මත කොහොමද අපි analyze කරන්න කියලා fundamental analysis කතා කරනවා. ඒ වගේම course එක ඉවර කළා මාස දෙකෙන් දෙකට හැම බැජ් එකක්ම ගෙන්නලා අපි මාස්ටර් රිවිෂන් එකක් කරනවා අලුත් අප්ඩේටස් දෙන ගමන්. ඉතින් ළමයි මේ ඔක්කොම රුපියල් 6500 අපේ ක්‍රිප්ටෝකරන්සි කෝස් එක ඇතුලේ තියෙනවා. ඉතින් බිඳුව මට්ටමේ ඉඳන් A to Z ඔයාට ඇඩ්වාන්ස් මට්ටම දක්වා අපි ගාවට આવොත් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට තියෙන ප්‍රශ්නයක් තමයි ඔයා ගාවට ඇවිල්ලා මේ කෝස් කන්ටෙන්ට් එක ඉගෙන ගත්ත මිනිස්සු සල්ලි හොයනවද? ළමයි 2000ක් විතර දැන් මගෙන් ඉගෙනගෙන තියෙනවා, මේ මිනිස්සු සල්ලි හොයනවද? ඔන්න ප්‍රශ්නේ. ඉතින් මේ ප්‍රශ්නට උත්තරේ මම දෙන්න අවශ්‍ය නැහැ. මේ වීඩියෝට පහලින් තියෙන වීඩියෝ සෙට් එකක්. ඉතින් මේ වීඩියෝ ටික බලලා ඔබම තීරණය කරන්න මේ කෝස් කන්ටෙන්ට් එක ඉගෙනගෙන රුපියල් 6500ක් දීලා මේ කෝස් කන්ටෙන්ට් එක ඉගෙන ගත්ත ළමයි මුදල් හොයනවද නැද්ද කියලා. මුදල් හොයනව නම් ඔබටත් ඇවිල්ලා අපිත් එක්ක එකතු වෙලා මේක ඉගෙන ගත්තොත් සාර්ථක වෙන්න පුළුවන්. ඉතින් මේ දේවලුත් බලලා රෙජිස්ටර් වෙන්න කැමති නම් විතරක්, මේක හරියට ඉගෙන ගන්න කැමති නම් විතරක්, උනන්දුව තියෙනව නම් විතරක්, කම්මැලි වෙන්නේ නැතුව වැඩේ කරන්න කැමති නම් විතරක් ඔයාට පුළුවන් අපිත් එක්ක එකතු වෙලා මේක ඉගෙන ගන්න. ඉතින් කෝස් එකට රෙජිස්ටර් වෙන්න අවශ්‍ය නම් මගේ WhatsApp නම්බරේ දැන් ඩිස්ප්ලේ එකේ බලා ගන්න පුළුවන්. මේ WhatsApp නම්බරේට ඔයාගේ නම විතරක් එවන්න, මම විස්තර එවන්නම් කොහොමද රෙජිස්ටර් වෙන්නේ කියලා. එහෙනම් හැමෝටම සුබ දවසක්.